أنا سوريا راجي جاتك سامبيدايك بيشرامي هنيكام سوريكي مي جاتك سامبيدانية هذا بيشرامي كينج سانغام ميكتوه مي كوتو دومبيه بلو ودريبيته مي دهانته بيشرامي كسانغام ميكتوه لا مي دهانته إيكابات ودغوشنا وياباره فورتانه مي آندوته برا بطل بانيدي أدنى بدانوا هذا مي راني راجا باكش آندوه كذكرنا جنتا وجه بشر وتوتر دينينه විශ්‍රාමික ප්‍රජාවගේ ප්‍රශ්නවලට උත්තර දෙන්නේ නැහැ. ඒවට උත්තර දෙනවා වෙනුවට රටේ සල්ලි ටික වේදන් කළා, ලෝකෙ වටේ සවාරි ගහලා, සැප ජීවිත ගත කරලා, රාජ්‍ය මුදල් ටික කාබාසිනිය කළා. අද අපේ රටේ ලක්ෂ 6කට වැඩික විශ්‍රාමික ප්‍රජාවගේ දැවැන්ත ප්‍රශ්න ප්‍රමාණය අද නොසලකා හරලා තියෙනවා. ඒ නිසා විශ්‍රාමික ප්‍රජාව අද පාරට බැහැලා මේ ඉල්ලන්නේ වෙන මොනවත් නෙමෙයි. 2000 රාජ්‍ය සේවකයන්ට ඒ වැඩි කරපු දාදායේ දීමනාවේ අනිවාර්යයෙන්ම 70%ක අගයක් විශ්‍රාමික ප්‍රජාවට හිමි විය යුතුයි. ඒක ආණ්ඩුවේ ප්‍රතිපත්ති තීරණයක්. අද ආණ්ඩුව ඒ ප්‍රතිපත්ති තීරණය නොසලකා විශ්‍රාමිකයන්ට රුපියල් 2500ක් දී කළා තියෙනවා. අඩු ගානේ මාසෙ බුලත් විදි දෙකවත් කන්න තරම් ඒ 2500 ප්‍රමාණවත් නැහැ. ඒ නිසා අපි රනිල් රාජ චාන්ඩුවට කියනවා වැඩ කරන ජනතාව සටන් කළේ 20000 කිල්ලලා විශ්‍රාමිකයන්ට 20000 කිල්ලුවා. දැන් විශ්‍රාමිකයන්ට 20000 වෙනුවට 2500ක් දෙනවා. අපි කියන්නේ ඒක නෙමෙයි 2500 නෙමෙයි අඩුම 70%ක මුදලක් වැඩි කරපු දීමනාවේ 70%ේ මුදල විශ්‍රාමික ප්‍රජාවට දෙන්න ඕන. ඒ වගේම 97 ඉඳලා විශ්‍රාම ගියපු ගුරු විදුහල්පතිවරුන්ගේ ඒ විශ්‍රාම වැටුප් පිෂමතාවයට තාම මේ ආණ්ඩුව උත්තරයක් දීලා නැහැ. ඒ නිසා අපි මේ සටනේ අවධාරණය කරනවා 97 ඉඳලා විශ්‍රාම ගියපු ගුරු විදුහල්පතිවරුන්ගේ විශ්‍රාම වැටුප් පිෂමතාවේ නිවර්දි කළා වාම ගුරු විදුහල්පති විශ්‍රාමික වැටුප් පිෂමතාවයට විසඳුම් දීපල්ලා කියන ඉල්ලීම අද මේ සටනේ ප්‍රධාන ඉල්ලීම. ඒ විතරක් නෙමෙයි 2016 එදා රාජ්‍ය සේවකයාට වැඩි කරපු ඒ රුපියල් 1000 2016 ඉඳලා 2019 දක්වා විශ්‍රාමික ගිය ඒ විශ්‍රාමිකයන්ට ඒ මුදල එකතු කළා නෑ මේ ආණ්ඩුව. ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුව එදායේ නියමනාව ලබා දීමේ චක්‍රයගනේ අත්හිටුවා. හැබැයි අද රනිල් වික්‍රමසිංහ ජනාධිපති වෙලත් 2016 ඉඳලා 19 දක්වා විශ්‍රාම ගිය ඒ විශ්‍රාමික ප්‍රජාවට හිමි වූ ඒ රුපියල් එදාදායේ අදාළ කොටස් තුන ඒ විශ්‍රාම වැටුපට එකතු කළා නෑ. ඒ වගේම තවත් කොටසකට අග්‍රහාර රක්ෂණ ප්‍රතිලාභ දීලා නෑ. ඒ නිසා අද අපි මේ උද්ඝෝෂණ ව්‍යාපාරය දියත් කළේ වෙන කිසිම හේතුවක් නිසා නෙමෙයි.
රාජ්‍ය සේවකයන්ට වැඩි කරපු දාදායේ 77% අගය විශ්‍රාමික ප්‍රජාවට දෙන්න 98% විශ්‍රාම ගිය ගුරු විදුහල්පති වරුන්ට ඒ ගුරු විදුහල්පති වැටු උපචමතාවයට විසඳුම් දෙන්න 2010 ඉඳලා 19 දක්වා විශ්‍රාම කියායට ඒ වැටු එකතු කරන්න කියන ඉල්ලීම මේ ඉල්ලීම් වලට ආණ්ඩුව උත්තර දෙන්නේ නැතුව බොරු පොරොන්දු දීලා පාර්ලිමේන්තුවේ කය ගහලා විතරක් අපි රනිල් වික්‍රමසිංහ මහත්තයාට කියනවා අපට උත්තර ලැබෙන්නේ නැහැ ඒ නිසා මේ ඉල්ලීම් වලට ඉතාම කඩිනමින් උත්තරයක් දුන්නේ නැත්තත් රට පුරාම මේ විශ්‍රාමික සංගම් එකතු වෙලා දෙවන් දරගලයක් කරනවා ඒ අරගලය මේ ආණ්ඩුව උත්තර දෙන්නේ නැත්තම් ජනතා විරෝධී මේ ආණ්ඩුව විශ්‍රාමික ප්‍රජාව තලන පෙළන මේ පාලනය පන්න කාලා විශ්‍රාමික ප්‍රජාවට හොඳ අනාගතයක් නිර්මාණය වෙන වටපිටාවක් දක්වාම අපි මේ සටන ඉදිරියට ගෙනියනවා කියන පණිවිඩය ඉතා පැහැදිලිව කියනවා චන්දන සූර්යාරච්චි ජාතික සංවිධායක විශ්‍රාමිකයන්ගේ හිමිකම් සුරකින්නේ ජාතික සංවිධානය මම විශ්‍රාමික සංගම් එකමුතුවේ සමත ඇඳුම් කරු ගාමිණී අවුරුදු 5ක විශ්‍රාමික වැට්ටුපකට හිමිකම් කියන රජයේ සේවය කරන ප්‍රතිපත්ති හදන මහතුරුන්ටයි මේ කියන්නේ. එයින්ද අපේ මේ විශ්‍රාමික ප්‍රජාව 7 ලක්ෂ පමණ ඉන්න අද විශ්‍රාමික ප්‍රජාව මේ වෙනකොට එක පෙනඩෝල් පෙත්තක් ගන්න බැරි තත්ත්වයක අසරණ වෙලා ඉන්නවා. ඒ එක්කම මේ වෙනකොට මේ සුළුතරයක් මෙතන සහභාගී වෙන්නේ බහුතරයක් මේ වෙනකොට ඇඳන් වල තමන් මේ වෙනකොට අවසාන හුස්මල් යන තැනට පත් වෙලා ඉන්නවා. ඒ පත් වෙලා ඉන්නේ නිවරදි සුසුම් එළමින් නෙමේ. ඒ අය පත් වෙලා ඉන්නේ අද පවුල කොහමද ගෙනියන්නේ දරුවන්ට කොහමද සලකන්නේ දරුවන්ගේ දරුවන්ට කොහමද අපි පොතපත අරන් දෙන්නේ ටොපියක් චොක්ලට් කරන් දෙන්නේ කොහමද කියන තැනකට පත් වෙලා ඉන්න අපේ විශ්‍රාමිකයා අන්නේ විශ්‍රාමිකයන් වෙනුවෙන් තමයි අපි මේ එකමුතුවක් හදාගත්තේ මේ තාක්කල් විශ්‍රාමිකයා අර සංගම් මේ සංගම් කියලා සංගම් විශාල සංඛ්‍යාවකට බෙදලා අපිව බෙදුවා අන්නේ බෙදීම අපි අවසන් කරලා එකම සෙවණකට එකම බැනරයක් එකම තැනකට ගෙනා මේ අපේ අපිට වෙච්ච අසාධාරණය ඔය අවුරුදු පහ සාධාරණ විශ්‍රාම වැටුපකට හිමිකම් කියන අපි ඒ දෙයට ෆයිට් කරනවා අර කලින් කිව්ව මහත්තයා කිව්වා වගේ අපි මේක ලැබෙන තෙක් ගම් නියම් ගම් නගර පාසා අපි මේක ගෙනියනවා ඒ වගේම ඊයේ ජය වික්‍රම පෙරේරාව බලන්න ගියා චොපර් තුලක ලෙඩෙක්ව එතකොට අපි ලෙඩු නෙමේද අපි මේක නිවරදි විශ්‍රාමිකයෝ ජය වික්‍රම පෙරේරාව බලන්න ඊයේ ජනාධිපති ගියා චොපර් තුලකින් ඒ චොපර් තුලට වියදම් කරන්න අපි එහෙමනම් මේ විශ්‍රාමික ප්‍රජාව වෙනුවෙන් අපි නැවත නැවතත් අපේ මේ විශ්‍රාමික මුතුව නගර ගම් සියල්ල සිසාරා අපි අඬ නගනවා ලැබෙන තෙක්ම කියන එක ප්‍රකාශ කරනවා බොහොමත් ස්තුතියි